ඔයගොල්ලෝ කියන්නකෝ මහනුවර ඉදි කරමින් පවතින්නේ කොහෙද කියලා. ඒකෙන් එයාගේ පචේ එතකොට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙහෙ මාධ්‍යවේද ඉන්නේ. මහනුවර කොහෙද ඉදි කරමින් තියෙන තැන හොයාගත්තා නම් හරි ඔක්කොටම කලින්. හරි හොයාගන්නකෝ කිව්වට වැඩක් නෑනේ. කියන කතා. ගවේෂණාත්මක මාධ්‍යවේද ඉන්නේ ඔයගොල්ලෝ. නේද? ඔයගොල්ලෝ බලන්නකෝ කොහෙද ඒ ඉදිකිරීම තියෙන්නේ නුවර කියලා. එතකොට ප්‍රශ්නෙට උත්තරේ දෙනවා. අනිත් එක මං ආපු දිහා කාටවත් වැඩක් නෑනේ. මං ආපු දිහා කාටවත් නෑ. මං අනුරාධපුරෙන් ආවද, ගාල්ලෙන් ආවද, අහවල් දිහාෙන් ආවද කියන එක කාටවත් වැඩක් නෑ. චාමර සම්පත්ට ප්‍රශ්නයක් නම් එයාගේ ප්‍රශ්නය එයාට විසඳ ගන්න කියන්නේ. මගේ ගෙවල් තියෙන තැන් වල තිබ්බාවි. කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් එයා අද නීතිමය පියවර ගන්න. එච්චරයි. මගේ ගෙවල් කොහෙද තියෙන්නේ කියලා ඔයගොල්ලන්ට කියන්න ඕනේ නෑනේ මම. කාටවත් කියන්න අවශ්‍යතාවයක් නෑ. කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් නීතිමය පියවරක් ගන්න. අපිත් එක්ක තරහ වෙන්න එපා. කියන දේ.